අතීතයේදී නම් පිළිකා රෝග ගැන කතා කරනකොට පිළිකා රෝග ගැන අපිට එතරම් දැනුවත් වීමක් තිබුණේ නැහැ. නමුත් වර්තමාන කාලයේ වෙනකොට පිළිකා රෝග ගැන යම් තාක් දුරකට අපිට දැනුවත් වීමක් තියෙනවා. ඉතින් ඒ නිසාම අපි ඉඩ ලැබෙන හැම අවස්ථාවකදීම පිළිකා රෝග ගැන ඔබත් එක්ක කතා බහ කරන්න අමතක කරන්නේ නැහැ. ඉතින් ආසිර් රෝහලත් එක්ක එකතු වෙලා අපි පහුගිය වැඩසටහන් වලදී පිළිකා රෝග ගැන කතා කරා. ඉතින් අද අපි හිතුවා ලංකාව තුල මේ වෙනකොට දකින්න ලැබෙන බහුලම පිළිකා රෝග වර්ග කීපයක් ගැන කතා කරන්න ඕනි කියලා. ඒ වෙනුවෙන් අද අපි එන්න කියලා ආරාධනා කරා පිළිකා රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය ශාම ගුණතිලක වෛද්‍යතුමන්ට. අයිබෝන් වෛද්‍යතුමනි. වෛද්‍යතුමනි, අර මං කිව්වා වගේ අතීතයත් එක්ක ගත්තාම වර්තමානයේ වෙනකොට එක් අතකින් අපිට පිළිකා රෝග ගැන වැඩි දැනුවත් වීමක් තියෙනවා. ඒකත් අපිට රෝග හඳුනා ගන්න බොහෝ සේ අවශ්‍ය වෙනවා. අපි අද දවසේදී කතා කරන්න හිතුවේ බහුලව දකින්න ලැබෙන පිළිකා වර්ග ගැන. ඇත්තටම මේ කාලේ ලංකාවේ බහුලම පිළිකාව මොකක්ද? ඔබයන් ලංකාවේ බහුලම පිළිකාව තමයි පියුරු පිළිකාව. එතකොට පියුරු පිළිකාවක් හැදෙන්නම ඕනේ පරීක්ෂණ කරගන්න කාන්තාවකට පුළුවන්. වයස අවුරුදු 40ට වැඩි නම් මැමෝග්‍රැෆි පරීක්ෂාවක්, ඒ වගේම අල්ට්‍රාසවුන්ඩ් පරීක්ෂාවක්, මේ වගේ දෙයක් කරලා තමන්ට අතට අහුවෙන්නේ නැති ඉතා කුඩා ප්‍රමාණයේ පියුරු පිළිකාවක් තියෙනවද කියලා බලා ගන්න. ඒ වුණාට ගොඩක් කාන්තාවන් අපි ළඟට එන්නේ පියුරේ එක්ක ගෙඩියක්, එහෙමත් නැත්නම් හැමේ වෙනස්කමක්, දොඩම්ලිල්ලක ආකාරයෙන් ඇතුළට නිරු ආකාරයක්, එහෙමත් නැත්නම් තන පුඩුවෙන් ශ්‍රාවයක්, අසාමාන්‍ය ශ්‍රාවයක් නිකුත් වීම, ලේ පාටට පිදුරු පාටට වෙන්න පුළුවන්. ඒ වගේ තන පුඩුවවට හැමේ පොතු ගැලවිලා යන රෑෂ් එකක් තියෙන්න පුළුවන්. මේ ආකාරයට මොනෑම් හෝ රෝග ලක්ෂණයක් සමගයි පළවෙනි රූපයෙන් පෙන්වලා තියෙන පියුරේ ගෙඩියක රූප සටහන. එතකොට මෙවැනි රෝග ලක්ෂණත් එක්ක ආවම අපි පරීක්ෂණ කරලා මේක පියුරු පිළිකාවක්ද කියලා සැකහැර ගන්නවා. පියුරු පිළිකාවක් නම් අපි ඒකට කරන්න ඕන ප්‍රතිකාර ඉතා ඉක්මනින් කරන්න ඕනේ, කල් අරින්න හොඳ නැහැ. මොකද හේතුව වෙන තැනකට පැතිරුණොත් හොඳ කරන්න බැරි වෙන්න ඉඩ තියෙනවා. එතකොට එහෙම තමයි අපි පියුරු පිළිකාවට සාමාන්‍යයෙන් ඉතා ඉක්මනින් ප්‍රතිකාර කරන්නේ. මේ සඳහා ශල්‍ය කර්ම, පිළිකානාශක ඖෂධ, විකිරණ ප්‍රතිකාර යොදා ගන්න පුළුවන්. වෛද්‍යතුමනි, අපි දැන් පියුරු පිළිකා ගැන කතා කරා වගේම මේ කාලේ අපිට බහුලව දකින්න ලැබෙන තවත් පිළිකාවක් තමයි මේ තයිරොයිඩ් ග්‍රන්ථි ආශ්‍රිතව හැදෙන පිළිකා. අපි මේ පිළිකාව ගැන කතා කරමු. ඔව්ජයනි, සාමාන්‍යයෙන් ඉස්සර වගේ නෙමේ දැන් තයිරොයිඩ් ග්‍රන්ථියේ පිළිකා ප්‍රමාණය වේගයෙන් වැඩි වෙලා තියෙනවා, විශේෂයෙන්ම තරුණ කාන්තාවන්ට. එතකොට තයිරොයිඩ් ග්‍රන්ථියක රූපසටහනක් පෙන්වලා තියෙනවා. පළවෙනි එකේ තියෙන්නේ අතිනැඳපු චිත්‍රයක්, සාමාන්‍ය තයිරොයිඩ් ග්‍රන්ථිය. ඊළඟට වම් කණ්ඩිකාවේ ගෙඩියක් තියෙන හැටි පෙන්වලා තියෙනවා. සැබෑ පින්තූරයක් ඒ එක්කම තියෙනවා. ඒකේ බෙල්ලේ ඉදිරිපස ගෙඩියක් තියෙනවා. දැන් මේක තයිරොයිඩ් ග්‍රන්ථියෙන්ම ආපු ගෙඩියක්ද කියලා බලාගන්න අපි රෝගියාට කෙල ටිකක් ගිලින්න කියනවා. දැන් මේ රූපේම අනිත් පැත්තේ පෙන්වලා ඇති ඒ ගෙඩිය ඉහළට යනවා. එතකොට ඒ කියන්නේ ගිලිනකොට ගෙඩිය එහාට මෙහාට ඉහළට පහළට යනවා නම් ඒ කියන්නේ තයිරොයිඩ් ග්‍රන්ථිය ඇති වෙච්ච පිළිකාවක්. අපි එතෙන්දී අල්ට්‍රාසවුන්ඩ් ස්කෑන් පරීක්ෂණයක් කරලා බලනවා මේක පිළිකාවක් වෙන්න තියෙන චාන්ස් එක වැඩිද අඩුද කියලා. එහෙම වැඩි නම් අපි ඊළඟට කරන පරීක්ෂණ කරලා බලලා තීරණය කරනවා මේක පිළිකාවක්ද නැද්ද කියලා. පිළිකාවක් නම් බොහෝ දුරට මේක ශල්‍ය කර්මයකින් සම්පූර්ණ තයිරොයිඩ් ග්‍රන්ථියම ඉවත් කරන්න වෙනවා. ඉවත් කරලා ගොඩක් රෝගීන්ට අපි අයඩින් ප්‍රතිකාරය ලබා දෙනවා, විකිරණශීලී අයඩින්. ඊට අමතරව කලාතුරකින් රෝගීන් සමූහයකට විකිරණ බාහිර විකිරණ ප්‍රතිකාර උනත් දෙන්න වෙන්න ඉඩ තියෙනවා. හොඳම ආරංචිය තමයි තයිරොයිඩ් ග්‍රන්ථිය පිළිකා බොහෝමයක් නිට්ටාවටම සුව කරන්න පුළුවන්. දැන් අපි මේ කතා කරපු පිළිකා වර්ග අතරින් ඊළඟට අපිට වැඩිපුර මහන්න දකින්න ලැබෙන පිළිකාවක් තමයි මුඛ පිළිකා කියන එක. විශේෂයෙන්ම මම හිතන්නේ පුරුෂ පාර්ශවයේ වැඩිපුර අපිට දකින්න පුළුවන් මේ බුලත් පිට කෑම සහ දුම්මැටි පානයත් එක්ක. වෛද්‍යතුමනි, මුඛ පිළිකාවලත් ලොකු ප්‍රවණතාවයක් මේ කාලේ අපිට දකින්න තියෙනව නේද? ඔව්, මුඛ පිළිකා අතීතයේදී නම් ලංකාවේ අංක 1ට තිබ්බ පිළිකාව. ජයනි කිව්වනේ පිරිමියායට බහුලව තියෙනවා කියලා. ඒක ඇත්ත, පිරිමියායට තමයි බහුලව තියෙන්නේ. මොකද හේතුව වැඩිපුරම බුලත් පිට කන්නේ, මත්පැන් බොන්නේ, දුම්බැටි පාවිච්චි කරන්නේ පිරිමියාය. හැබැයි ගැහණු අය එහෙම කරන්නේ නැහැ කියලා කියන්න බෑ. ඒකින්ද මේ පිළිකාව දැන් ගැහණු අය අතරත් වැඩි වෙමින් පවතිනවා. එතකොට මෙහිදී අපිට කල්තියා හඳුනා ගන්න පුළුවන් මුඛේ රතු පාට පැල්ලම්, සුදු පාට පැල්ලම්, ඒකම වෙල්වට් ගතියට දිලිසෙන ආකාරයට මුඛය ආස්තරණය දිලිසෙනවා නම් සමහර වෙලාවට මේව පූර්ව පිළිකා අවස්ථාව වෙන්න පුළුවන්. එහෙම නැතුව මං ඊළඟ රූපයෙන් පෙන්වලා ඇති දිවේ දකුණු පැත්තේ කෙළවර ගෙඩියක්, තුවාලයක් පෙන්වු කළා. සුවන වන තුවාලයක් කටේ තියෙනවා නම් ඒක පිළිකාවක් වෙන්නට පුළුවන්. ඒ වගේම තමයි උඩුතල්ලේ ඊළඟ එතනම තියෙන ඊළඟ රූපේ පෙන්වලා ඇති උඩුතල්ලේ සුවන වන තුවාලයක්. එතකොට මෙවැනි දේවල් පිළිකාවක් වෙන්න පුළුවන්. එතකොට අපි මේක පිළිකාවක්ද කියලා බලා ගන්න නම් මේන් කුඩා පට කොටසක් අරන් පරීක්ෂා කරන්න ඕනේ. මෙහෙම පරීක්ෂා කරලා මේක පිළිකාවක් කියලා දැනගත්තොත් කරන්න පුළුවන් පළවෙනි හොඳම ප්‍රතිකාරය තමයි ශල්‍ය කර්මයකින් ඉවත් කිරීම.
ශල්‍යකර්මයකින් ඉවත් කරාට පස්සේ ලැබෙන පටක වාර්තාව අනුව සමහර වෙලාවට මේ පිළිකාවට විකිරණ ප්‍රතිකාර කීමෝතෙරපි සමගින් ලබා දෙන්නට වෙන්න පුළුවන්. මේක කලින් හඳුනාගත්තොත් මේ පිළිකාවත් නිට්ටාවටම සුව කරගන්න පුළුවන්. වදම්නි දැන් මේ කාලේ වෙනකොට අපි කතා කරොත් බොහෝ දෙනෙකුට මුළු ශරීරයේ හැම ස්ථානයකම වගේ පිළිකා රෝග හැදෙන්න පුළුවන්. ඒ අතරින් මම හිතනවා මේ පෙනහළු පිළිකා ගැන අපි ඒතරම්ම කතා බහ කරන්නේ නැහැ. නමුත් පෙනහළු ආශිතවත් පිළිකා තත්ත්වයක් ඇතිවීමේ අවදානමක් තියෙනවා නේද? පෙනහළු පිළිකා කියන්නේ බහුලවම දක්න ලැබෙන පිළිකා වර්ගයක්. විශේෂයෙන්ම මේක දුම්වැටි ආශ්‍රිතව තමයි අපි කවුරුත් දන්නේ. පිරිමියයි දුම්වැටි වැඩියෙන් පාවිච්චි කරන හින්දා පිරිමියට මේ පිළිකා ඇතිවීමේ අවදානම වැඩි. ගැහැණු අයත් දැන් දුම්වැටි පාවිච්චි අවාසනාවකට වැඩි වෙමින් පවතිනවා. ඇත්තටම අවාසනාවන්ත කරුණ තමයි ලෝකේ ප්‍රවණතාව. පිරිමියයි දුම්වැටි ඉරීම අඩු කරන්නත් ගැහැණු අය දුම්වැටි ඉරීම වැඩි කරන්නත් ප්‍රවණතාවයක් වැඩි කරන ප්‍රවණතාවයක් දැන් දක්නට ලැබෙනවා. ඒ නිසා ක්‍රමක්‍රමයෙන් ගැහැණු අයගේ මේ පිළිකාව අඩුවෙන් තිබ්බත් වැඩි වෙන තත්ත්වයක් තමයි දැන් දක්නට ලැබෙන්නේ. එතකොට මේ පිළිකාව තියෙන කෙනෙක්ගේ රෝග ලක්ෂණ විදිහට අපිට දකින්න ලැබෙන්නේ සමහර වෙලාවට වියලි කැස්සක්. කහින කොට පිට වෙන සෙමත් එක්ක සමහර වෙලාවට ලේ පිට වෙන්න පුළුවන්. පපුවේ වේදනාව ඇති වෙන්න පුළුවන්. ඒතර සමහර වෙලාවට ආහාර අරුචි ඇති වෙන්න පුළුවන්. ශරීරයේ බර වේගෙන් අඩු වෙන්න පුළුවන්. තමුන් අඳින ඇඳුම් බොහොම ලිහිල් වගේ දැනෙන්න පුළුවන්. ඒ බර අඩු වෙන හින්දා. මෙවැනි රෝග ලක්ෂණ තියෙනවා නම් වහාම සුදුසුකම්ලත් වෛද්‍යවරයෙකුගෙන් ප්‍රතිකාර ලබා ගැනීම ඉතාමත්ම අවශ්‍යයි. මොකද පෙනහළු පිළිකා වුණත් කලින් දැනගත්තොත් ඒකත් හොඳ කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් මුලින්ම කරන්නේ ශල්‍ය කර්මයක් මගින් පිළිකාව ඉවත් කරනවා. ස්ථානීයව පැතිරීම එච්චර වෙලා නැත්තම් ශල්‍ය කර්මයක් මගින් සුව කරන්න ඉස්සෙල්ලා සමහරක් ඒවට විකිරණ ප්‍රතිකාර ලබා දෙන අවස්ථාත් තියෙනවා. එහෙම කරන්නේ පිළිකාවේ ප්‍රමාණය අඩු කරලා ශල්‍ය කර්මයට පහසු කරන්න. මේ ආකාරයෙන් පෙනහළු පිළිකාවටත් ප්‍රතිකාර ක්‍රම බොහෝ රාශියක් දැන් ලෝකේ හොයාගෙන තියෙනවා. ඒකින්ද මේ රෝග ලක්ෂණ තියෙනවා නම් පරක්කු කරන්න එපා. සාමාන්‍යයෙන් අපි මේ අපේ ජීවිතය ගත කරනකොට සමහර රෝග ගැන සහ රෝග ලක්ෂණ ගැන එතරම් තැකීමක් කරන්නේ නැහැ වෛද්‍යතුමනි. දැන් යම්කිසි රෝග ලක්ෂණයක් එක් අවස්ථාවකදී ඇති වුණොත් අපි ඒක අමතක කරලා ඉදිරි වැඩ කටයුතු කරනවා. දැන් මේ මල පහ කරන විට ලේ පිට වෙනවා නම් මේකත් මේ බඩවැල ආශ්‍රිතව තියෙන පිළිකා තත්වයක් කියලා අපිට හඳුනා ගන්න පුළුවන්කම තියෙනවා. ඔව් ජනි, ඒක ඉතාමත්ම වැදගත් ප්‍රශ්නයක්. මොකද මේ මල පහ කරනකොට ලේ පිට වෙන එක ගොඩක් දෙනෙක් වැරදියට අර්ථකථනය කරන රෝග ලක්ෂණයක්. ගොඩක් දෙනෙක් හිතන්නේ මේක මේ මූලග්ගිනි අමාරුව හින්දා ඇති වුණා කියලා. මූලග්ගිනි අමාරුව හින්දා මල පහ කරනකොට ලේ යන්න පුළුවන්. ඒක ඇත්ත. හැබැයි සමහර වෙලාවට මේ ලේ යෑමේ පළමු එකම හේතුවත් පිළිකාවක් වෙන්න පුළුවන්. සමහර වෙලාවට පිළිකාවක් තියෙද්දි මූලග්ගිනි අමාරුව තියෙන්නත් පුළුවන්. ඒ හින්දා මේකට කරන පරීක්ෂණවලදී බාගෙට පරීක්ෂණ කරොත් උඩින් තියෙන පිළිකාව මගහැරිලා යට තියෙන මූලග්ගිනි අමාරුවට ප්‍රතිකාර කරපු අවස්ථාත් අපි දැකලා නැත්තේ නෑ. අනන්තවත් දැකලා තියෙනවා. ඉතින් ඒකින්ද මේ රෝග ලක්ෂණ දැනගැනීමත් ඉතාමත්ම වැදගත්. මල පහ කරනකොට ලේ පිටවීම, මල පහ කරන කිරීමේ රටාව වෙනස් වීම, බඩ වේලීම, බඩ බුරුලෙන් යාම, මාරුවෙන් මාරුට මේවා සිද්ධ වීම, ඇඟ කෙට්ටු වීම, කෑම අරුචිය, බඩේ වේදනාව, මස් පිඩු හිර වෙනවා වගේ වේදනාවක් යටිබඩේ ඇති වෙන්න පුළුවන්. ඒතර මෙයාදී රෝග ලක්ෂණ තියෙනවා නම් අපිට සිද්ධ වෙනවා කැමරාවක් උදමාර්ගයේ ඔස්සේ දාලා ආහාර මාර්ග පද්ධතිය, ආහාර මාර්ගයේ විශේෂයෙන්ම මහාන්ත්‍රයේ පරීක්ෂාවට ලක් කරන්න. එහිදී මුලින්ම කැමරාව ඇතුල් කරනකොට හෙමරොයිඩ්ස් නැත්තම් මූලගිනි අමාරුව තිබ්බත් අපි එතනින් නතර වෙන්නේ සීකම් එක නැත්තම් මහාන්ත්‍රයේ කෙළවරටම ගිහිල්ලා බලනවා මේකට උඩින් පිළිකාවක් තියෙනවද කියලා. අන්න ඒක තමයි නිවැරදිම ක්‍රමය. හොඳයි, අපි ආසිරි රෝහලත් එක්ක එකමුතුව අද දවසේ කතා කරන්නේ ශ්‍රී ලංකාව ආශ්‍රිතව ලංකාවේ දකින්න ලැබෙන බහුලව දකින්න ලැබෙන පිළිකා වර්ග ගැන. දැන් කාන්තාවන්ට පැලදෙන පිළිකා ගැන අපි කතා කරා, පියුරු පිළිකා ගැන. ඒ වගේම තමයි වෛද්‍යතුමනි මේ ගැබ්ගල ආශ්‍රිතව ඇති වෙන පිළිකා ගැනත් අපි අහලා තියෙනවා. ඒවට කරන ප්‍රතිකාරත් එක්ක මේ කාලේ වෙනකොට හොයාගෙන තියෙනවා මේ ගැබ්ගල පිළිකාව සඳහා එන්නතක් නේද? ඔව් ජයනි, ගැබ්ගල පිළිකාව ලැක්වීමට ලෝකේ පුරාම ව්‍යාප්ත කරලා තියෙන ඉතාමත්ම වැදගත් දෙයක් තමයි එන්නතක් නිපදවලා තියෙන එක. මේ එන්නත ලබා දෙන්නේ ඇත්තටම ගැබ්ගල පිළිකා ඇති කරන වෛරසයට විරුද්ධව ප්‍රතිශක්තිය නිපදවන. මේක ලිංගිකව සක්‍රිය වීමට පෙර කුඩා ගැහැණු දරුවන්ට, ලංකාවේ නම් තාම ගැහැණු දරුවන්ට විතරයි දෙන්නේ, ගැහැණු දරුවන්ට එන්නත් කරන විශේෂම පාසල් යන අවධියේදී. එහෙම එන්නත් කරාම ඒගොල්ලන්ට ගැබ්ගලට හියුමන් පැපිලෝමා වෛරස් කියන ආසාදනය ඇති වෙන්නේ නැහැ.
ඒ ආසාදනය ඇති වුණත් ඒක ගොඩක් කල් පවතින්නේ නැහැ. එතකොට ගැප් ගැල පිළිකාවක් ඇති වෙන්න විදිහක් නැහැ. ඒ වගේම තමයි මේ ගැප් ගැල පිළිකාව වෛරසය ඇති වුණාට පස්සේ වෙන වෙනස්කම් වුණත් අවුරුදු 10ක් වගේ කාලයක් ගියාට පස්සේ තමයි පිළිකාව බවට පත් වෙන්නේ. ඒතර එතන ලොකු කාලයක් තියෙනවා අපිට මේ පිළිකාව හැදෙන්න ඉස්සෙල්ලා අඳුරගන්න. පැප් පරීක්ෂාව කියලා පරීක්ෂාවක් අහලා ඇති. මේ පරීක්ෂාව කරලා මේක හඳුනාගත්තොත් අපිට පුළුවන් පිළිකාවක් වෙන්න ඉස්සෙල්ලාම මේක හොඳ කරගන්න. ඊළඟට පිළිකාව බවට පත් වුණාට පස්සේ තමයි මේගොල්ලන්ට රෝග ලක්ෂණ මතුවෙන්නේ. යෝනි මාර්ගයෙන් ලේපිට වෙන්න පුළුවන්. ලිංගිකව එක්වීමේදී අසාමාන්‍ය ලෙස රුධිර වහනය වෙන්න පුළුවන්. ඒ වගේම ගන්ධයක් එන ශ්‍රාවයක් යෝනි මාර්ගයෙන් පිට වෙන්නට පුළුවන්. ඒ වගේම තමයි මෙවැනි අවස්ථාවලදී අපිට අඳුරා ගන්නට වෙනවා මේක ඉක්මනට මොකද ගොඩක් පැතිරුණොත් මේකට කරන සුව කිරීමේ ප්‍රතිකාර කරන්න අපහසු වෙන්න පුළුවන්. පිළිකාව කලින්ම අඳුනා ගත්තොත් අපිට පුළුවන් ශල්‍ය කර්මයක් මගින් මේක නිට්ටාවටම සුව කරන්න. ස්ථානීය පැතිරීම තරමක් වැඩි වෙලා නම් එතකොට අපිට ශල්‍ය කර්මය කරගන්න අමාරුයි. ඒත් අපිට හොඳ කරගන්න අවස්ථාවක් තියෙනවා. ඒ සඳහා විකිරණ ප්‍රතිකාර අපිට ලබා දෙන්න පුළුවන් කීමෝതെරපි සමගින්. එහෙම සුව වෙච්ච රෝගීන් අනන්තවත් ඉන්නවා. ගොඩාක්ම පැතිරුණොත් ඇඟේ ශ්‍රෝණි කුහරයෙන් පිටතට ගියොත් තමයි අපිට හොඳ කරගන්න අමාරුයි. ඒත් ගොඩක් කල් ජීවත් වෙන්න කරන්න පුළුවන් ප්‍රතිකාර දැන් තියෙනවා. ඇතනම පිළිකා රෝගයේ ව්‍යාප්තිය වර්තමානයේ වෙනකොට කොයිතරම් දුරකට පැතිරිලාද කියනවා නම් සමහර වෙලාවට අපි හිතන්නේ නැති කාරණාත් එක්ක පිළිකා රෝගයක් අපිට හැදිලා තියෙනවා වෙන්න පුළුවන්. ගොඩක් වෙලාවට මේ අපේ වැඩිහිටියෝ කියන දෙයක් තමයි මේ කෙල ටික පවා ගිනින්න බැරි අවස්ථාවන් එනවා කියලා. ડોક્ટર මේකත් පිළිකාවේ යම්කිසි රෝග ලක්ෂණයක්ද අපි දකින. සමහර පිළිකා තියෙනවා විශේෂයෙන්ම ගලනාලී ගලනාලී ඇති වෙන පිළිකා තියෙනකොට ගලනාලී කුහරය අවහිර වෙනවා. එතකොට අපිට මුලින්ම තියෙන රෝග ලක්ෂණය තමයි ඝන ආහාර ගිලින්න බෑ හිර වෙනවා. ඒක හරිම පැහැදිලිවට රෝගියා ප්‍රකාශ කරනවා. මට දැන් බත් කන්න බෑ. හැබැයි මට කිරට දියරේට හදපු කෑම බීම කන්න පුළුවන් කියලා. ඊළඟට ඒ දියරේට තියෙන කෑම බීම පවා ගන්න බැරි වෙනවා. අන්තිමට කටට එන කෙල ටික පවා ගිලින්න බැරි වෙනවා. ඉතින් අපි ඔච්චර කලින් ඉන්නේ මොකටද? ඝන ආහාර ගිලින්න බැරුව පපුවේ හිර වෙනවා වගේ දැනෙනවා නම් සුළු පරීක්ෂණයක් කරන්න තියෙන්නේ එන්ඩොස්කෝපි කැමරා පරීක්ෂණයක්. මේක කරලා මෙතන පිළිකාවක් තියලා දැනගත්තොත් පිළිකාව තියෙන තැන අනුව අපිට පුළුවන් ශල්‍ය කර්මයක් කරලා සම්පූර්ණයෙන් සුව කරගන්න. ශල්‍ය කර්මයක් කරලා සුව කරන්න බැරි මට්ටමට තියෙනවා නම් අපිට පුළුවන් විකිරණ ප්‍රතිකාර ලබා දීලා පිළිකාව පුංචි කරලා ඊළඟට ශල්‍ය කර්මයක් කරන්න. එහෙමත් කරන්න බැරි අවස්ථාවල අපිට විකිරණ ප්‍රතිකාරයේ සමගින් කීමෝതെරපි දීලා ගලනාලේ පිළිකා සුව කරන්න පුළුවන්. අ ડોක්ටර් මේ පුරස්ති ග්‍රන්ථි ආශ්‍රිතව ඇතිවන පිළිකා තත්ත්වය ගැනත් අපි පැහැදිලි කිරීමක් කරමු. ඔව් ජයනි. මේක වැඩිපුරම මේක බොහෝ විට ඇති වෙන්නේ වයසට ගිය අවුරුදු 50 පැන්න පිරිමි අයට තමයි මේ පිළිකාව ඇති වෙන්නේ. මේක පිරිමි අයගේ තියෙන ග්‍රන්ථියක ඇතිවන පිළිකාවක්. එතකොට ගොඩක් වෙලාවට මුත්‍රා කිරි පිට කිරීමේ අපහසුතාවය ඇති වෙනවා. මුත්‍රා වැඩි වාර ගන්න පිට වෙනවා. රැට මුත්‍රා කරන්න සිද්ධ වෙනවා. මුත්‍රා පිට කරන එක පටන් ගන්න අමාරුයි. තටමන්න වෙනවා. සමහර වෙලාවට මුත්‍රා වැසිකිළියට දුවන්න වෙනවා. හිර කරගෙන ඉන්න බෑ මුත්‍රා. එතකොට මෙවැනි තත්ත්වයක් තියෙනවා නම් අපි සීරම් PSA පරීක්ෂාවක් කරනවා. මේ PSA පරීක්ෂාවේදී වැඩි යගයක් ආවොත් අපි ඊළඟට කරන්නේ පුරස්ති ග්‍රන්ථියේ MRI ස්කෑන් පරීක්ෂාවක්. මේ MRI ස්කෑන් පරීක්ෂාවෙන් සැකසිත ගැටිති අහුනොත් ඒක අපි පටක වාර්තාවක් ලබාගෙන ඒක පිළිකාවක්ද කියලා බලා ගන්නවා. පිළිකාවක් නම් අපිට හෝමෝන ආශ්‍රිත ප්‍රතිකාර සමගින් මේකට විකිරණ ප්‍රතිකාර ලබා දෙන්න පුළුවන්. මේ පුරස්ති ග්‍රන්ථියේ පිළිකාව ඉතා කුඩා මට්ටමේ තිබ්බොත් ශල්‍ය කර්මයක් මගින් හොඳ කරගන්නත් පුළුවන්. හැබැයි මේකේ වටේ බාහිර කැප්සූල් එක ආක්‍රමණය කරලා තිබ්බොත් එහෙම නැත්නම් සෙමිනල් වෙසිකල්ස් ආක්‍රමණය කරලා තිබ්බොත් කුද්දටි වලට ගිහිලා තිබ්බොත් අපිට ශල්‍ය කර්ම කරන්න බෑ. එතකොට අපි විකිරණ ප්‍රතිකාර තමයි ඒක සුව කරගැනීමේ තිබෙන බලාපොරොත්තුව. ආදි කාලේ නම් බාහිරට පැතිරිච්ච පුරස්ති ග්‍රන්ථි පිළිකාවට සුව කිරීමේ ප්‍රතිකාර කරන්නේ නැහැ. නමුත් දැන් අලුතින් ඒවත් කරන්න පුළුවන් පහසුකම් තියෙනවා. හොඳයි අපි කතා කරේ මේ දවස්වල ලංකාව තුළ බහුලව දකින්න ලැබෙන පිළිකා වර්ග ගැන. අපි මේ කතා කරපු රෝග ලක්ෂණ පිළිබඳ ඔබට යම් කිසි සැකයක් තියෙනවා නම් ඔබට පුළුවන්කම තියෙනවා ආසිරි AOI පිළිකා ප්‍රතිකාර මධ්‍යස්ථානයත් එක්ක සම්බන්ධ වෙලා මේ සඳහා ප්‍රතිකාර ලබා ගන්න. මම ඔබට ලිපිනේ සහ දුරකථන අංකය මතක් කරනවා. ආසිරි ශල්‍ය රෝහල නම්බර 21 කිරිමණ්ඩල මාවත කොළඹ 5. ඒ වගේම දුරකථන අංකය 077 37 96 702 කියන දුරකථන අංකයට කතා කළා. ඔබට මේ පිළිබඳව වැඩිදුර විස්තර දැනගන්න හැකියාව තියෙනවා. එහෙමනම් වෛද්‍යමනි බොහොම ස්තුතියි අද අපිත් එක්කතු වෙලා ලංකාවේ තියෙන පිළිකා රෝග පිළිබඳව සඳහනක් කරලා අපි තව දවසක මුණ ගැහෙමු. ආයුබෝවන් ඔබතුමාට.